වීඩියෝ කිරීමට පෙර බුදුරජාණන් වහන්සේගෙන් අවසර ඉල්ලනවා. බුදුරජාණන් වහන්සේට මාගේ নমස්කාරය වේවා. මේ උතුම් පූජනීය ස්ථානයේ චෛත්‍ය රජාණන් වහන්සේ. ඉතින් බුදුරජාණන් වහන්සේලා තමයි මේ වැඩ සිටින්නේ. බෝධීන් වහන්සේ හරි පින්වන්තයි. සතපෙන බුදු පිළිමයේ සැලකෙන මේ පින්වන්ත බුදු ප්‍රතිමා. සංචාරක පොඩ්ඩා විහාරස්ථානයකට එනවා කියන්නේ බුදු පිළිම වහන්සේ දැකපු ගමන් හිතේ ශ්‍රද්ධාවක් පහළ වෙනවානේ. බුදු පිළිම වහන්සේ නමකට දන ගහලා පසක පිහිටවල වඳින්න. මේ විහාරස්ථාන හොයාගෙන පැමිණෙන්න. ඉතින් මේවා උතුම් පින් දීම්. ඉතින් හැමෝටම තෙරුවන් සරණයි. මම සංචාරක පොඩ්ඩා. ඉතින් විහාර භූමියට ඇතුළු වුණා. මම එනකොටම වීඩියෝ කරගෙන ආවේ. ඒත් මගක් දුර ඇවිත් වීඩියෝ එක නතර කරා. මොකද මම සෑම විහාරස්ථානයක් ඇතුළට යනකොටම මගේ වීඩියෝ කිරීමට පෙර බුදුරජාණන් වහන්සේගෙන් අවසර ඉල්ලනවා. මම මෙහෙම වීඩියෝ එකක් කරලා මේ අපේ රටේ ඉන්න බෞද්ධයෝ අබෞද්ධයෝ සියලුම දෙනාට ධර්මයේ පතුරවනවා කියන ඒකට අවසර ඉල්ලනවා. ඉතින් අවසර ඉල්ලලා තමයි මම මගේ GoPro එක on කරන්නේ. ඉතින් දැනුත් බුදුරජාණන් වහන්සේ ගාවට ගිහිල්ලා අවසර ඉල්ලලා තමයි මේ වීඩියෝ එක on කරේ. මේ තමයි මුදලින්ද්‍රාරාමය පිරිස්යාල. ඉතින් අඹේපුස්ස කැම්ප් එකේ ඉඳන් කිලෝමීටර් 1.5ක් දුරින් තමයි මෙම පින්බර පූජනීය ස්ථානය පිහිටලා තියෙන්නේ. ඉතින් වරකබොලේ අඹේපුස්ස ප්‍රධාන මාර්ගයේ ගහලා තියෙන බෝඩ් එකක් මේ බෝධි ප්‍රාකාරයේ වැඩ සිටින අප තථාගත ලෝතුරු බුදුරජාණන් වහන්සේ. ඉතින් බුදුරජාණන් වහන්සේට මාගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ඉතින් මෙතනට පැමිණෙනවා නම් මේවා පූජනීය ස්ථානයට පැමිණෙනවා නම් Google Map එකේ ගහන්න මුදලින්දාරාමය පිරිස්යාල කියලා. එතකොට මේ විහාරස්ථානය ඔයාලට Google Map එකෙන් බලාගෙන ඉන්න පුළුවන්. එහෙම නැත්නම් වරකබොලෙන් කිලෝමීටර් මගේ මතකය නිවැරදි නම් කිලෝමීටර් 10ක් විතර ඇති. මීරිගම පැත්තෙන් එනවා නම් කිලෝමීටර් 6ක් විතර ඇති. ඉතින් මේ මාර්ගයේ කන්දලම පාර කියලා කියන්නේ. මේ පාර දිගේ එනකොට මේ පින්බර පූජනීය ස්ථානය ඔයාලට වැඳ පුදා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මේ උතුම් පූජනීය ස්ථානයේ චෛත්‍ය රජාණන් වහන්සේ. ඉතින් මේ තමයි චෛත්‍ය රජාණන් වහන්සේ අභියස වැඩ සිටින බුද්ධ ප්‍රතිමා වහන්සේ. ඉතින් ප්‍රතිමා වහන්සේට මාගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ඉතින්
බුදු පිළිමේ වන්දනාමාන කරලා චෛත්‍ය රජාණන් වහන්සේ දක්ෂිනාවර්තව අපි වැඳ පුදා ගන්නවා. ඒ වගේම බුදුන් වහන්සේ ප්‍රමුඛ රහතුන් වහන්සේලා විශාල ප්‍රමාණයක් ලස්සනට මේ මෛත්‍රී බෝසතාණන් වහන්සේගේ පිළිරුවක්. ඉතින් ගෞතම බුදුරජාණන් වහන්සේ අප ලෞතර තථාගත බුදු පියාණන් වහන්සේ අපි ඉපදිලා ඉන්න බද්ධ කල්පයේ උපන්. ඉතින් මේ සියලුම බුදුරජාණන් වහන්සේලා තමයි මේ වැඩ සිටින්නේ. සහ රහතුන් වහන්සේලා ලස්සනට අඹලා අපිට බෞද්ධයන්ට වඳ පුදා ගැනීමට එම පූජනීය ස්ථානයේ නායක හාමුදුරුවෝ මේවා ඉදි කරලා තියෙනවා. ඉතින් බලන්න මේ පාර දිගටම රහතුන් වහන්සේලා හරි ලස්සනට අඹලා තියෙනවා. ඉතින් අපි අර ශ්‍රී ලංකාවේ විශාලතම අප ලෞතර තථාගත බුදු පියාණන් වහන්සේගේ පිළිරුව අභියස ඉන්දියන් මාත් එක්ක. ඉතින් මේ පිරිස්යාල පන්සලේ බෝධීන් වහන්සේ හරි පින්වන්තයි. ඇත්තටම මෙතන තියෙනවා හරි නිස්සලංක භාවයක්. ඒ වගේම බෝධි රජාණන් වහන්සේලා 3 නමක් වැඩ සිටිනවා මේ විහාරයේ ඇතුළේ. ඒකත් මේ පන්සලට ඉතාමත් අනර්ඝ පූජනීයත්වයක් ලබා දෙනවා. මේ බලන්න බෝධීන් වහන්සේලා 3 නමක් වැඩ සිටිනවා. ඉතින් අපි මේ දකින්නේ ඒ ශ්‍රී ලංකාවේ විශාලතම බුදු පිළිමයයි සැලකෙන සතපෙන බුදු පිළිමයයි සැලකෙන ඒ පින්වන්ත බුදු ප්‍රතිමාව. ඇත්තටම බලන්නකො මේ සතපෙන ඉරියව්වෙන් බුදුරජාණන් වහන්සේ වැඩ සිටින අයුරු. ඉතින් රාතුන් වහන්සේලා සහ දෙවි දේවතාවුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේට වන්දනාමාන කරන අයුරුත් ලස්සන චිත්‍ර වලින් නිරූපණය කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ බුදු පිළිම වහන්සේ ඉතාමත් විශාලයි. ඉතින් දැන් නම් ලංකාවේ බොහෝ ස්ථානවල විශාල පිළිම අවාගෙන යනවා. මේ බුදු පිළිමය මීට ඒ කියන්නේ ගොඩාක් අවුරුදු ගාණක් පරණ බුදු පිළිමයක්. ඉතින් ශ්‍රී ලංකාවේ විශාලතම බුදු පිළිමය ලෙස ඒ කාලේ ඉඳන් සැලකෙන්නේ මේ පිරිස්යාල මුදලින්දාරාමය විහාරස්ථානයේ වැඩ සිටින මෙන්න මේ පින්වන්ත මගේ අපගේ බුදු පියාණන් වහන්සේ. ඉතින් උන්වහන්සේට නමස්කාර කරලා අපි මේ පූජනීය ස්ථානයෙන් සමුගන්නවා. ඉතින් සංචාරක පොඩ්ඩා විහාරස්ථානයකට එනවා කියන්නේ ඇත්තටම ආවට ගියාට කිසිම තැනකට යන්නේ නැහැ පූජනීය ස්ථානවලට. විශේෂයෙන්ම පූජනීය ස්ථානවල ඉතිහාස කතාව සහ එහි පෞරාණිකත්වය ඔයා බලා නායක ස්වාමීන් වහන්සේගෙන් විමසා බලා තමයි නැමිණෙන්නේ. ඉතින් නායක ස්වාමීන් වහන්සේ ගැන කිව්වොත් උන්වහන්සේ හරි පින්වන්තයි. මේ වගේ මිනිස්සුන්ට තමන්ගේ ශ්‍රද්ධාව පහළ වෙන විශාල ඉදිකිරීම, මේ අනර්ඝ ඉදිකිරීම
ඉතින් බලන්නකො මම කියන්න ඕනේ මේ බුදු පිළිම වහන්සේ දැකපු ගමන් හිතේ ශ්‍රද්ධාවක් පහළ වෙනවානේ. ඉතින් මේ විදිහට මේ බුදු පිළිම රජාණන් වහන්සේ අඹපු අපේ මේ පිරිස්යාල පන්සලේ නායක ලොකු ස්වාමීන් වහන්සේට මම නමස්කාර කරනවා. උන්වහන්සේට බොහොම පින් අපි වගේ බෞද්ධයින්ට මේ වගේ විහාරස්ථාන ඉදි කරනවට. ඉතින් අපි නැවතත් ලෝතුරු තථාගත බුදුරජාණන් වහන්සේට නමස්කාර කරලා අපි විහාර භූමියේ පිටත් වෙමු. ඉතින් ඇත්තටම මෙතනට වෙලා මම විනාඩි 10කුත් ඉඳලා තමයි මේ වීඩියෝ එක කරන්න පටන් ගත්තේ. ඉතින් මොනවා නැතම් මොන විහාරස්ථානයකට ගියත් මම ඔයාලට පෙන්වන්න කලින් මේ විහාරස්ථානවල තියෙන පූජනීය ස්ථාන සහ ඒ හැම තැනකටම කලින් යනවා. ඉතින් මේ බුදු පිළිම වහන්සේ නමටත් මම මුලින්ම වැඳ නමස්කාර කරලා තමයි මේ වීඩියෝ එක කරේ. ඉතින් මම දැන් වැඳ නමස්කාර කරන්නේ මේක දැකපු කෙනෙක් වෙනම් පොඩි දරුවෙක් හරි වෙනම් වයසක හෝ මැදි වයසේ හෝ ඕනම කෙනෙක් මේක දැකලා හරි පිංසිතක් පහළ වෙලා පන්සලකට ඇවිත් දන ගහලා බුදු පිළිමයකට වඳිනවා කියන්නේ ඇත්තටම ඒක මම ලබන ජයග්‍රහණයක්. ඉතින් අපි හැම කෙනාම හැම දරුවෙක්වම පුරුදු පුහුණු කරමු බුදු පිළිම වහන්සේ නමකට දන ගහලා පසක පිහිටවල වඳින්න. ඉතින් ඒක තමයි මගේ පළවෙනිම අදිෂ්ඨානය. ඉතින් බුදුරජාණන් වහන්සේට වැඳ නමස්කාර කරලා අවසන් අපි මේ පුණ්‍ය භූමියෙන් පිටත්ව යමු. ඒ වගේම මේ වීඩියෝ එක ඉවර කරන්න කාලය හරි. ඉතින් හැමදාම කියනවා වගේ මේ පූජනීය ස්ථාන සබාදහම රකින්න. ඒ වගේම මේ පූජනීය ස්ථාන අද ගත්තත් කිසිම පුද්ගලයෙක් මේ විහාරස්ථානයේ නැහැ. ඒ කියන්නේ බෞද්ධයෙක් කිසිම නැහැ. ඉතින් ඒක නිසා එහෙම මේ පන්සල් පාළු වෙන්න ඉඩ තියන්න එපා. පුළුවන් හැටියට පුළුවන් වෙලාවට මේ විහාරස්ථාන හොයාගෙන පැමිණෙන්න. ඉතින් මේවා උතුම් පින්දීම්. ඉතින් සංචාරක පොඩ්ඩ වගේම ඔයාලත් පූජනීය ස්ථාන හොයාගෙන යන්න. ඉතින් මම සමුගන්නවා මේ පූජනීය ස්ථානයේ ඉඳලා වැරදි තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. හොඳ තියෙනවා නම් ඒත් කමෙන්ට් එකක් දාන්න. වැරදි තියෙනවා නම් මම නිහතමානීව ඒවා හදාගෙන ඉස්සරහට යනවා. ඉතින් ඒක නිසා හොඳ හෝ නරක බැනලා හරි කමන්නේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ බැනලා හැදුනට පස්සේ තමයි මට ධෛර්යමත් වෙන්නේ. ඒ නිසා හොඳත් කියන්න නරකත් කියන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම මගේ වීඩියෝස් හොඳ නම් channel එක subscribe කරන්න. මාත් එක්ක දිගටම එකතු වෙන්න. සබාදහම රකින්න. මම මෙතනින් නැවත වෙනත් සංචාරකයකින් හෝ පූජනීය ස්ථානයකින් හමු වෙමි. එතෙක්
සංචාරක පොඩ්ඩ එක්ක රැඳී ඉන්න. හැමෝටම තෙරුවන් සරණයි. මම සංචාරක පොඩ්ඩ.